මේ තරුණ කාලේ ගේමට වැඩ කරන හැම එකෙක්ම යකෙක්. හැබැයි ඔය අවේලාවට එළියට බහින යක්කුන්ට වඩා වෙලාවට කලාවට ඉවසීමෙන් යක්කු වගේ වැඩ කරන එකෙක් මෙයා. මොකද ඔය අවේලාවට එළියට බහින යක්කුන්ට වඩා වෙලාවට බහින යක්කු දරුණුයි වගේම බුද්ධිමත්. යකෙක් වියන් හැබැයි වෙලාවට කලාවට වැඩේ දෙන්න දන්නවා. මං අහපු ලස්සනම වචන ටික. මිනිස්සුන්ට වැරදිලා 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 එක තැනකදී හරියනවා, එදායින් පස්සේ හැමදාම හරියනවා. ඒ හින්දා හරියනකන් අල්ලගෙන හිටපන්. උඹට හරියන්න පටන් ගත්ත දවසට ලැබෙන්නේ හිතාගන්න බැරි වෙන්න, සාක්කු පිරෙන්න, ගණන් කරගන්න බැරි වෙන්න, කරන්නේ මොකක්ද කියලා හිතාගන්නවත් බැරි වෙන්න ලැබෙනවා. කවදා හරි හරියනවා පුතා. අංගුලික ශ්‍රද්ධාව මුල පිටි මාතාව.